අයිබෝන් අපි වැලිගමේ මැරියට් රිසෝට් එකේ මේ මගේ ඒෂියන් කිචන් එකේ ඇසිස්ටන්ට් ධනුෂ්ක. අයිබෝන් ධනුෂ්ක. අපි අද මෂ්රූම් එකක් හදා ගන්න විදිය කියලා දෙන්න යනවා. අපි මුලින්ම මේකට මෂ්රූම් එක ෆ්‍රයි කර ගන්න ඕනේ. අපි හදන්නේ හොට් බටර් මෂ්රූම් එකක්. මෂ්රූම් එක ෆ්‍රයි කර ගන්න ඕනේ. මෂ්රූම් එක ෆ්‍රයි කරන්න අපි බැටර් එකක් හදා ගන්න ඕනේ. අපි බැටර් එක හදා ගන්න මෙන්න මේ වගේ බෝල් එකක් ඕනේ අපිට. මේ බැටර් එකට ජාත්‍යන්තර පිළිගන්නපු රෙසිපි එකක් තියෙනවා. පිළිගත් රෙසිපි එක මම ඒක ඔයාලට කියලා දෙන්නම්. ඔයාලට කැමති විදිහට ගෙදර මේක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඕනම ගෙදරක හදා ගන්නත් පුළුවන්. මේකට සාමාන්‍යයෙන් පාවිච්චි කරන්නේ පිටි ග්‍රෑම් 350යි. පිටි ග්‍රෑම් 350ක් වුණාට මම මෙතන පාවිච්චි කරන්නේ මේක හතරට බෙදලා. ඒක හතරට බෙදලා අටට බෙදලා ඔයාලට ගන්න පුළුවන්. පිටි ග්‍රෑම් 350න් අටෙන් එක කොටසක්. ඊට පස්සේ මෙතන තියෙනවා කෝන් ෆ්ලාර් 250ක්. ඒකෙන් අටෙන් එක කොටසක්. අටට බෙදලා ගන්නෙ මං අටෙන් එක පංගුවක් රෙසිපි එකට. ඊට අමතරව අපි මේකට ගන්නවා සෝඩා, ක්ලබ් සෝඩා මිලිලීටර් 500ක්. ඒකත් අටෙන් බෙදලා අටෙන් එක කොටසක් ගන්න. ඔයාලගේ රෙසිපි එකට. නැත්තම් ගොඩක් වැඩි වෙයි. මොකද ගෙදරකට හදන්න එක වැඩි. මෙන්න මේ වගේ ප්‍රමාණයක්. ඊට අමතරව අයිස් කැට 4ක්. මේක අවශ්‍ය ප්‍රමාණයට ලුණු, අවශ්‍ය ප්‍රමාණයට ගම්මිරිස් චුට්ටක්. මේක දාලා හොඳට මේ විදිහට ස්කේන් කලවම් කරගන්න ඕනේ. වතුර මදි වගේ හිතෙනවනම් වතුර චුට්ටක් දාගන්න පුළුවන් අයිස් කැට වලින් සීතල වතුර. එතකොට ඒක ඔයාලට උදව් වෙනවා ඔයාලගේ මේ බැටර් එක ක්‍රිස්පි වෙන්න. මේකේ අයිස් කැට දිය වෙලා නැහැ. අයිස් කැට දිය වෙනකොට බැටර් එක හරියට ගානට කන්සිස්ටන්සි එක ඉම්ප්‍රූව් වෙනවා. ඊට පස්සේ මේ තියෙන්නේ අපි හදාගන්න බැටර් එක. දැන් අපි මේ බැටර් එකේ කොහොමද මෂ්රූම් එක බැදගන්නේ කියලා දෙන්න යනවා ඔයාලට. අපි ඒකට කරන්නේ මෙහෙම මෂ්රූම් ටිකක් අරගෙන හොඳට මෙහෙම කඩලා ධනුෂ්ක එක දාගන්න. හරි චේ. ධනුෂ්ක මෂ්රූම් ටික කඩලා තව මෂ්රූම් එකක් දාගන්න. කඩපු මෂ්රූම් තියෙනවා අපි ළඟ. ඒක දාලා බැද ගන්න ගමන් මම එළවලු ටික කපා ගන්න යන මේකට අවශ්‍ය කරන දේවල් green onion, chili pieces, coriander, sweet pepper, onion, scotch bonnet නැත්නම් nai කොච්චි කියලා අපි කියනවා, capsicum, chopped garlic, chopped onion, chopped ginger, lime, sugar, soya sauce ස්වල්පයක්. ඒ වගේම butter. මේක මේ කුක් වෙනකන් අපි සෝස් එකට මොනවද අවශ්‍ය කරන මේ ಜಾති කියලා ධනුෂ්ක පොඩ්ඩක් අපේ ප්‍රේක්ෂකයන්ට කියලා දුන්නා නම් හරි. බටර් එක මික්ස් කරන්නේ මොන වෙලාවටද සෝස් එකේ? බටර් එක චෙප් මික්ස් කරන්නේ අන්තිම මොහොතේ. අන්තිම මොහොතේ මික්ස් කරන්න හේතුව තමයි බටර් එක අන්තිම මොහොතේ මික්ස් කරගත්තාම බටර් එක බර්න් වෙන්නේ නැහැ. බටර් එකේ තියෙන නටි ෆ්ලේවර් එකක්. ඒ කියන්නේ නටි ෆ්ලේවර් එක බර්න් වුණායින් පස්සේ ඒක බර්න් නටි ෆ්ලේවර් එකක් වෙනවා. ඒක චුට්ටක් බිටර් ටේස්ට් එකක් එනවා. ඒක නිසා බටර් එකේ ෆ්ලේවර් එක ආරක්ෂා කරගන්න අපි කරන්නේ බටර් ටික මික්ස් කරන්නේ අන්තිමට. ඊට පස්සේ ධනුෂ්ක යනවා සෝස් එක හදන්න. ධනුෂ්ක සෝස් එක හදන්න මුලින්ම අපි ඔයිල් චුට්ටක් දාගන්න ඕනේ. මේකට පිරිසිදු පොල් තෙල් තමයි අපි පාවිච්චි කරන්නේ. අපි මුලින්ම ගාලික් ටිකක් එකතු කරගන්නවා. ඊට පස්සේ ඉඟුරු ටිකක් එකතු කරගන්න මේකට. සීනියට කපාගත්ත චොප් කරගත්ත. ඊට පස්සේ අපි මොනවද මොකට එකතු කරගන්නේ? අපි රෙඩ් චිලි එකතු කරගන්නවා. රෙඩ් චිලි චුට්ටක් එකතු කරගන්නවා. අපි ශ්‍රී ලාංකිකයෝ හැටියට බොහොම කැමති මේ චිලි ආහාරයට ගන්න අපි. ඊට පස්සේ අපි මොනවද මොකට එකතු කරගන්නේ? අපි ඊට පස්සේ අනියන් ටිකක් එකතු කරගන්නවා. බෙල් පෙපර්. හරි. ටිකක් කැප්සිකම් ගණනට කපා ගත්ත. ඔව්.
බෙල් පෙපර් නැත්තම් ඔයාලට මේ අපේ මේවා මේ මාළු මිරිස් විතර එකතු කරගන්න පුළුවන්. නැත්තම් ග්‍රීන් චිලි ටික එකතු කරගන්න පුළුවන්. ඒක නම් ප්‍රශ්නයක් නැහැ. අපි මේ දැන් එකතු කරගන්න යන්නේ නයි කොච්චි. නයි කොච්චි එකෙන් හරි රස ෆ්ලේවර් එකක් දෙනවා. ඒ කියන්නේ මිරිස් රහක්, පෙපරි ෆ්ලේවර් එකක්. ඒක හොඳට ඔයාලට දැනෙනවා මිරිස් රසය ඒකේ. අපි ඒකට චිලි පේස්ට් ටිකක් එකතු කරගත්තා. එතකොට චිලි පේස්ට් එක ඇත්තටම අපි දාන්නේ මේකේ සෝස් එක පොඩ බයින්ඩ් කරගන්න ඕන නිසා නැත්තම් මස්රූම් වෙනමයි මේකට දාපු එළවලු ටික වෙනමයි වෙනවා. මේ චිලි පේස්ට් ටිකක් දාලා ඒකේ තියෙන අර ස්ටාර්ච් ටික ගතියට මේකත් මස්රූම් එකත් එක්ක හොඳට මික්ස් වෙනවා ඒක. දැන් අපි බෙදගන්නපු මස්රූම් ටික මේකට එකතු කරගන්නවා. දැන් ඔකට අපි මොනවද එකතු කරන්න යන්නේ දනුෂ්ක? බටර්. මේකට චෙප් අපි බටර් එකතු කරනවා. ඔව්. බටර් එකතු කරලා බටර් ටික සෑහෙන්න එකතු කරගන්න. එතකොට තමයි මේකේ ෆ්ලේවර් එකක් ගන්න පුළුවන් හොඳ. බටර් නැත්තම් ගෙවල් වල මාජරින් උන පාවිච්චි කරන්න පුළුවන්. මොකද ලංකාවේ මාජරින් ගොඩක් මේ ජනප්‍රිය ආහාරයට අතර ලයිම් ජූස්. ඊට අමතරව ලයිම් ජූස් ටිකක් දා ගන්න ඕනේ. මොකද මේ ෆ්ලේවර් එක බැලන්ස් කරගන්න. නැත්තම් මේකේ ස්පයිසි ලෙවල් එක වැඩි වෙලා අපිට තේරෙන්නේ සරක් විතරයි. So we use whole butter to give it nutty flavor, and we use some lime to balance the flavor. Finally, we're gonna mix with the sugar. So to create the umami flavor with the mushroom, to give you great taste. අපි brown sugar පොඩ්ඩක් එකතු කරගන්නවා. Brown sugar ටිකක් එකතු කරගත්තා. ඊට අමතරව white vinegar. white විනාගිරි ටිකක්. සුදු විනාගිරි ගෙදර නැත්නම් අපිට පුළුවන් පොල් විනාගිරි පාවිච්චි කරන්න. ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයාලට ගෙදර තියෙන සම්පත් අනුව ඒවා ප්‍රයෝජනෙට ගන්න පුළුවන්. salt and pepper. ලුණු ගම්මිරිස් ඔයාලගේ රුචි අරුචිකම් අනුව යොදා ගන්න පුළුවන්. Salt and pepper is according to your taste. Then mix it up well. We are ready to serve our hot butter mushroom. අන්තිමට අපි එකතු කරගන්නවා green onion ටික. green onion කියන්නේ ලුණු කොළ. ඊට අමතරව අපි එකතු කරගන්නවා බෙදපු සුදු ලුණු ටික, fried garlic.